යාළුවනේ ඉතින් කොහොමද ඔයාලට අද වීඩියෝ එක කරන්න යාළුවනේ මැකෝ ගිරව් සම්බන්ධව. ඉතින් යාළුවනේ ඔයාලා මැකෝ ගිරවුන්ට ආස යාළුවෝ ඉන්නවා නම් අපේ channel එකත් එක්ක සෙට් වෙන්න. සතුන්ට ආදරය කරන යාළුවෝ හැමෝම channel එකත් එක්ක සෙට් වෙන්න. ඉතින් යාළුවනේ අද මැකෝ ගිරවුන්ගේ ඔයාලට මුලින්ම කරන්න යාළුවනේ ඉස්සර වෙලාම කරන්නේ මැකෝ ගිරවෙක්ගේ මිල සම්බන්ධව තමයි වීඩියෝ එක කරන්නේ. මිල ඒ ගිරවෙක්ගේ ආවිස ප්‍රමාණය ඒ සියලුම දේ ඔයාලට යාළුවනේ බලා ගන්න පුළුවන් වීඩියෝ එක අවසන් වෙනකන් රැඳිලා හිටියොත්. ඉතින් යාළුවනේ වීඩියෝ එක අවසන් වෙනකන් රැඳිලා ඉන්න ඔයාලා අපි එහෙනම් යාළුවනේ ගිහිල්ලා බලමු වීඩියෝ එකට මේ මැකෝ ගිරවෙක්ගේ ශ්‍රී ලංකාවේ මුදලින් කොපමණ මුදලක්